Hi guys, ඉතින් අද අපි කතා කරන්නේ 2002 වර්ෂයේ නිෂ්පාදිත Mitsubishi Montero වර්ගයේ රථයක් ගැන. ඉතින් හයිබ්‍රිඩ් වන් අපි ගාවට අරගෙන ආවා මේ වාහනේ. මේකේ ප්‍රශ්නේ කියලා කිව්වේ එන්ජින් එකේ ඔයිල් අඩු වෙන ප්‍රශ්නෙත් එක්ක තමයි මේ වාහනේ අපි ගාවට අරගෙන ආවේ. ඉතින් ඇත්තටම මේක අපි චෙක් කරලා බැලුවට පස්සේ මේකේ ටයිම් බෙල්ට් එකට ඇඩ්ජස්ටර්ස් වලට ඔයිල් ගිහිල්ලා තිබ්බා. ඉතින් මේකත් එක්ක අපි බැලුවා මොකද්ද මේකේ ඇත්තටම වෙලා තියෙන ගැටලුව කියලා. ඉතින් මේක චෙක් කරලා බැලුවට පස්සේ මේකේ කෑම් ඔයිල් සීල් ලීක් වෙලා තිබ්බා. ඊට පස්සේ ට්‍රැන්ක් ඔයිල් සීල් එකත් ලීක් වෙලා තිබ්බා. අපි ඊට පස්සේ බැලුවා රීප්ලේස් කරන්න. ඉතින් අපි රීප්ලේස් කරනකොට මේකේ මැනිෆෝල්ඩ් වල තිබ්බ කාබන් එහෙම අපි ඔක්කොම ක්ලීන් කරා. ක්ලීන් කරලා තමයි අපි මේ වෙහිකල් එකේ රිපෙයාර් එක කරේ. ඉතින් මේ වෙහිකල් එක ගැන කතා කරනකොට 2002 වර්ෂයේ තමයි මේක නිෂ්පාදනය වෙලා තියෙන්නේ. අදටත් ලංකාවේ ගොඩක් හොඳට පාවිච්චි කරන්න පුළුවන් වාහන හරියට මේන්ටේන් කරොත් මේ වෙහිකල් එකක් අපිට හොඳට පාවිච්චි කරගන්න පුළුවන්. තෙල් කාර්යක්ෂමතාවය අතින් ටිකක් අඩු වුණත් හොඳ සැපට යන්න පුළුවන්, ඕනිම තැනක යන්න පුළුවන්, සාමාන්‍යයෙන් ඔෆ් රෝඩ් වුණත් ටිකක් හොඳට යන්න පුළුවන් වෙහිකල් එකක් විදිහට අපිට මේ වාහනේ හඳුන්වන්න පුළුවන්. ඉතින් හයිබ්‍රිඩ් වන් අපි ගාවට අරන් ආවට පස්සේ අපි කස්ටමර්ට ඕනි විදිහට මේ වෙහිකල් එක හදලා දුන්නා. කස්ටමර්ත් ගොඩක් සතුටු වුණා අපි වෙහිකල් එක හදලා තිබ්බ විදිහට වාහනේ හොඳට ස්මූත් කියලා කිව්වා කස්ටමර් අපිට. ඉතින් ඔයගොල්ලන්ගෙත් වාහනවල ගැටලු තියෙනවා නම් හයිබ්‍රිඩ් වන් අපි ගාවට අරගෙන එන්න, වගකීමක් එක්ක අපි ගාව ඉන්න දක්ෂ සේවක මඩුල්ල ඔබට වාහනේ නිවැරදි විදියටම හදලා දෙයි කියලා මතක් කරනවා. ඉතින් බල බල ඉන්න එපා, පහළ තියෙන නම්බර්ස් වලට කෝල් කරලා ඔයාගේ වාහනේ තියෙන ගැටලුව දැම්ම විසඳ ගන්න.